කෑල්ල වගේ නේ. නෑ නෑ. හොඳයි. ආතල් නේ. ආතල් නේ. ආතල් නේ. මේ ප්‍රැන්ක් එකක් කරමු. ප්‍රැන්ක් එකක් කරමු. ප්‍රැන්ක් එකක්. රෙකෝඩ් කරා. යපන් මල්ලි. වීඩියෝ කරපන්. අයියෝ. කවුද මේ ජෝකි දාන්නේ? කවුද මේ කෑම කෑදුවේ? කවුද මේ කෑම කෑදුවේ? ඔව් එන්න මේ කෑම කෑදුපු චෙෆ් මෙතනට. ප්ලීස් කම්. කවුද මේ කෑම කෑදුපු චෙෆ්? කවුද මේ කෑම කෑදුවේ? නෑ නෑ මේ සෑම් මහත්තයා හැමදාම කරන ප්‍රැන්ක් එකනේ. යාළු ටිකක් එක්කන් ආවොත් ඕක කරනවා. කෑම එක හොඳයි කියන්නේ ඔය එන්න කියන්නේ. කවුද මේ කෑම කෑදුවේ? එන්න. මේ කෑම කෑදුපු චෙෆ් මෙතනට එන්න. කවුද මේ ආ මේන්න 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 මේන්න. ඈ තමුසේද මේ කෑම කෑදුවේ? මමනේ සෑම් සර්. ආ උඹද කෑම කෑදුවේ? මොනවද ඔය මේ හදලා තියෙන්නේ? වෙල් කක්කුට්ටෝ. බත පණුවෝ. ඒ මදි වැඩ මේ මෙව්ව කන්න පුළුවන් මිනිස්සුන්ට. නෑ.